හරි එහෙනම් ඔන්න අද ගොඩ දෙනෙක් ආසාවෙන් බලාගෙන හිටපු ෆ්ලෑෂ් සීසන් 1 එකේ එපිසෝඩ් 14 එක අරගෙන ආවා. එහෙනම් අපි ඉක්මනටම යමු එපිසෝඩ් 14 එකේ. මොකද වෙන්නේ කියලා බලන්න. මගේ නම බැරි ඇලන්. හැබැයි මම දන්නවා දැන් ජීවතුන් අතර ඉන්න වේගවන්තක නම නෙවෙයි කියලා. ඒත් මම තාමත් මගේ වේගය පාවිච්චි කරලා මගේ නගරේ ඉන්නයට උදව් කරනවා. ඒ වගේම මම කවදා හරි මගේ අම්මා මරපු කෙනාවත් අල්ල ගන්නවා. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම කලින් එපිසෝඩ් එක ඉවර වුණු තැන ඉඳලාමයි. කොහොමරි ඉතින් මේ පිපිරීම සිද්ධ වෙනවත් එක්කම මෙතනින් කේට්ලන්වත් අරගෙන දුවගෙන යන මේ දෙන්නව පිපිරීමෙන් ඇති වුණු කම්පණයෙන් පැත්තකට වීසි වෙලා ගියත් මෙයාලා මේ වෙනකොට තුණිගෙන් ගොඩක් ඈතට ඇවිත් තිබුණු නිසා මෙයාලට මුකුත් කරදරයක් වෙන්නේ නම් නෑ. ඒත් එක්කම මෙයාලා චුට්ට වෙලාවකට පස්සේ ආයෙත් රුණී හිටපු තැන කිට්ටුවට යනවා. හැබැයි ඉතින් ඒ ගිහින් බලනකොට රුණී හිටපු තැන ඒ සිද්ධ වුණු පිපිරීම නිසා ලොකු වලක් හැදිලා තියෙනවා. මේ වෙලාවේ මේ දෙන්නම වල ඇතුළට යනකොට පේනවා රුණීගේ ශරීරයේ විතරක් බිම වැටිලා තියෙනවා. ඔන්න ඉතින් මේත් එක්කම රුණීට සීහේනවා වගේම ඊට චුට්ටක් ගියයි වැටිලා හිටපු මාටිනුත් නැගිටලා බැරි කිට්ටුවට එනවා. ඒ කියන්නේ ඉතින් ડોක්ටර් වේල් සිතුවා වගේම එයාගේ උපකරණය සෑහෙන සාර්ථකව වැඩ කරලා තියෙනවා කියන එක. ඉතින් මේ වෙලාවේ මෙයාලා වෙනම ඉන්නව දැක්කම කේට්ලන්ට නම් ගොඩක්ම සතුටු හිතෙනවා. ඊට පස්සේ ඉතින් මේ දෙන්නවයිත් ලැබ් එකට එක්කන්නාම රුණීව දැකින සිස්කොටත් ගොඩක්ම සතුටු හිතෙනවා. ඒ වගේම මේලා රුණීව දැක්ක ගමන් එයාව ඇතුළට දාලා වහපු එකටත් මෙයා රුණීගෙන් සමාව ගන්නවා. ඒත් එක්ක මේ අතර ඇලින්ගේ හමුදා කණ්ඩායමකුත් මේ සිද්ධිය වුණ තැනට ආවත් මෙතන තියෙන ලොකු වලක් ඇරෙන්න වෙන කිසිම දෙයක් හොයාගන්න බැරි වෙනවා. හැබැයි මෙයාලා දකිනවා මේ වල ඇතුලේ මිනිසු දෙන්නෙකුගේ ශරීරයක හැඩයන් ඉතිරි වෙලා තියෙනවා. ඉතින් මේක අයිලින්ඩ කිව්ව ගමන් මෙයා කියනවා එහෙනම් ෆයිස් රූම් වෙන් වෙලා ගිහින් කියලා. ඒ කියන්නේ මෙයාත් ෆයිස් රූම් ගැන මොනවා හරි දෙයක් දැනගෙන ඉඳලා තියෙනවා. කොහොමරි ඉතින් මේ අතර රුණී පරීක්ෂා කරලා බලන කේට්ලන් කියනවා ඔයාගේ ඇඟේ උෂ්ණත්වය චුට්ටක් විතර වැඩි වුණත් මට පේන විදියට මොකුත් ප්‍රශ්නයක් නම් නෑ කියලා. ඉතින් මේ වෙලාවේ සිස්කෝ රුණීගෙන් අහනවා ඔයාට දැන් පියාඹන්න තිබුණ හැකියාව නැති වුණු නිසා ලොකු පාළුවක් දැනනවද කියලා. හැබැයි ඉතින් මේත් එක්කම රුණී කියනවා මට නම් ඒක ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක වැඩිපුරම පාලනය කරේ මං නෙමෙයි ස්ටයිනුයි කියලා. මේලා විස්ටයින් කියනවා මං ඒ දේවල් ඒ විදිහට පාලනය නොකරනම් මේ වෙද්දි අපි දෙන්නම මැරිලා කියලා. ඊට පස්සේ රොනී කියනවා ඔව් ඒක ඇත්ත තමයි. ඒත් ඔයා ඕනෙවටත් වඩා මාව යටපත් කරගෙන හිටියා කියලා. කුමාරිති මේ දෙන්නගේ මේ පුංචි විවාදයෙන් පස්සේ ස්ටයින් කියනවා එයාට දැන් ඉක්මනටම ක්ලැරිසාව බලන්න ගෙදර යන්න ඕනි කියලා. ඒත් එකම රොනී කියනවා මටත් මේ දැන්ම පීසා එකක් ඕනි කියලා. ඊට පස්සේ ඉතින් බැරි ස්ටයින් එයාගේ ගෙදරට අරගෙන ගියාම එයාව දකින ක්ලැරිසාට නම් නොසෑහෙන්න සතුටු හිතෙනවා. මේත් එක්ක මායිත්‍ය වැඩ කරන ලැබ්බේරන බැරියට ජෝ කියනවා මට ඔයාට සෑහෙන වැදගත් දෙයක් පෙන්වන්න තියෙනවා මාත් එක්ක පොඩි ගමනක් යන්න ඉන්න කියලා. ඔව් ඉතින් ජෝ මෙයාව එක්කගෙන යන්නේ බැරියගේ පරණ ගෙදරට. හැබැයි ඉතින් මේ බැරි ආයිත්‍යගේ අම්මගේ මරණයට පස්සේ මේ ගෙදරට එන පළවෙනි වතාව මේ වෙලාවේ ජෝ සිස්කොත් එක්ක එකතු වෙලා අර කණ්ණාඩි තියෙන පින්තූර හොලෝග්‍රෑම් එකක් විදියට එළියට ගන්න පාවිච්චි කරපු උපකරණේ පෙන්වපු ගමන්ම බැරිය කියනවා මේ කණ්ණාඩිය මගේ ආච්චි අම්මගේ. ඇත්තටම මෙතන මොකද්ද වෙන්නේ කියලා. ඔන්න ඉතින් මේත් එක්කම ජෝ බැරීට අර හොලෝග්‍රෑම් එක පෙන්වනවා. මේක දැක ගමන් බැරීන සෑහෙන පුදුම වෙනවා වගේම මෙයා එයාගේ අම්මා දිහා ගොඩක් දුකෙන් බලාගෙන ඉන්නවා. ඒත් එක්කම ජෝ කියනවා ඔයාට පේනවද අම්මගේ වටේ ඒ වෙලාවේ එලි දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඉතින් අර ෆ්ලෑෂ් ලා දෙන්නෙක් මෙතන ඉඳලා තියෙනවා. ඒ වගේම ලේ පැල්නම් වගේකුත් තියෙනවා. ඒත් මෙතන තියෙන ප්‍රශ්නේ එක නෙමෙයි. අපිට ඒ වෙලාවේ ওই හොලෝග්‍රෑම් එක ඇතුලේ වීසි වෙනවා පේන ලේ බින්දු ටික බිත්තියක තිබිලා හොයාගන්න පුළුවන් වුණා. ඒත් සිස්කෝ ඒ ලේවල DNA සෑම්පල් පරීක්ෂා කරලා බලනකොට එයා හොයාගත්තා ඒ DNA ඔයාගේ කියලා. ඒත් ඒ පුංචි කාලේ ඔයා නෙමෙයි දැන් ඉන්න ඔයාගේ කියලා. හැබැයි ඉතින් මේ කිව්වම නම් බැරිවත් නිකන් කරකවලා තේරියා වගේ තමයි. ඊට පස්සේ මෙයා ජෝත්ත්‍යෙක් කියලා මේ සිද්ධිය ડોක්ටර් වේස්ට කිව්වහම මෙයා නම් කියන්නේ ඒක වෙන්න පුළුවන් එකම විදිය කාලතරණය. එහෙමත් නැත්නම් ටයිම් ට්‍රැවල් කියලා. හැබැයි වේල්ස් කියනවා ඒ සම්බන්ධව මේ වෙනකොට පිළිකා ගොඩක් තියෙනවා. හැබැයි තාමත් ඒකක්වත් හරියට විසඳගන්න පුළුවන් වෙලා නම් නැහැ කියලා. ඒ වගේ මෙයා කියනවා කවුරුම හරි කෙනෙක් ඒ හැම ප්‍රේලිකාම විසඳගෙන මොකක් හරි සිද්ධියක් වෙනස් කරන්න කාලතරණය කරා නම් එයාට යාගේ ඉතිරි ජීවිත කාලේ ඒ වෙනස් වීම එක්කම ජීවත් වෙන්න වෙනවා කියලා. හැබැයි ඉතින් මේ ලාවේ ජෝ කාලතරණය වෙන්නේ කොහොමද කියලා අහුවම වීල්ස් කියනවා මන් ටිකක් බුද්ධිමත් නම් තමයි. හැබැයි මට තාමත් ඒ සම්බන්ධව විස්තර කරන්න පුළුවන් ලොකු දැනුමක් නම් නැහැ කියලා. ඉතින් මේත් එක්කම සිස්කෝ බැරීට කියනවා මේ සම්බන්ධව දන්න කෙනෙක් නම් ඉන්නවා පුළුවන් නම් ගිහින් එයාව හම්බ වෙලා බලන්න කියලා. සිස්කෝ ඉතින් මේ කියන්නේ මාටින් ස්ටයින් ගැන. මේ අතරේ අයිරිස්ගේ සහායකයා ඇවිත් එයාගෙන් අහනවා මට හිතෙන විදිහට මේ ස්ටාර් ලැබ් එක ඇතුලේ අපි නොදන්න ගොඩක් දේවල් සිද්ධ වෙනවා. මටත් ඒ සිද්ධ වෙන දේවල් මොනවද කියලා දැනගන්න ලොකු උවමනාවක් තියෙනවා. මං හිතනවා ඔයාටත් ඒක ඒ විදිහටම ඇති කියලා. ඒක නිසා ඔයා මේ සම්බන්ධව හොයන වැඩේට මට උදව් කරනවද කියලා.
කුමාර මේ අතරේ බැරිත් ස්ටයින්ව හම්බ වෙන්න එයා ගෙදරට ගියාම ක්ලරීසා කියනවා මට ස්ටයින්ගේ පොඩි වෙනසක් පේනවා මොකද එයා ඉස්සර පීසා වලට පොඩ්ඩක්වත් කැමති නැහැ හැබැයි දැන් එයා පීසා වලට පුදුම විදියට ආසයි කියලා කොමුණත් ඉතින් බැරි මේත් එක්කම එයාගේ වේගය පාවිච්චි කරලා ස්ටයින්ට පීසායකුත් ගෙනත් දීලා එයාගේ අම්මට උණු සිත්තිය සහ ඒ ගැන මේ වෙනකොට හොයාගෙන තියෙන දේවල් ස්ටයින්ට කිව්වට පස්සේ මේ සිත්තිය ගැන ස්ටයින්ුත් ටිකක් පුදුම වෙනවා මේත් එක්ක මෙයා කියනවා මට දැන් ඒක කරන විදිය ගැන නම් ලොකු අදහසක් නැහැ ඒත් මං දන්නවා අනිවාර්යෙන් අපිට කාලේ හරහා ගමන් කරන්න පුළුවන් විදියේ දොරටුවක් හදාගන්න පුළුවන් කියන එක ඒ වගේම මේ සිද්ධියත් එක්ක මට හිතෙන විදියට ඔයා අනාගතේ කවදා හරි දවසක ඔයාගේ වේගය පාවිච්චි කරලා ඒ වේගෙන් ලොකු ශක්තියක් නිපදවලා කාලාවකාශයේ සිදුරක් හදාගෙන අතීතයට ගිහින් තියනවා කියලා හැබැයි ඉතින් ඒක කිව්වම් බැරෙට නම් ටිකක් දුක හිතෙනවා මොකද ඉතින් එයා ඇත්තට මෙයාගේ අම්මව බේරගන්න හිතාගෙන කාලතරණය කරලා නම් ඒත් එයාට එයාගේ අම්මව බේරගන්න පුළුවන් වෙලා නැහැ කොමාරිතින් මේ අතරේ කේටලන් රොනිත් එක පොඩ්ඩක් එළියට ඇවිත් එයාලා කට්ටිය එකතු වෙලා කලින් කරපු දේවල් ගැන කතා කර කර ඉන්න අතරේ එකපාරක් මෙතනට හමුදාවෙන්න ඇවිත් රොනිව අල්ල ගන්න හදනවා ඒත් එක්ක මේ අතරේ ගෙදරින් ස්ටයින්ටත් එයාගේ ඇඟ පොඩ්ඩක් පණ නැති වෙලා කිසිම හේතුවක් නැතුවම එයාගේ හදගැස්ම වැඩි වෙන්නත් පටන් ගන්නවා මේත් එක්ක මිස්ටයින් බැරීට කියනවා මට දැනෙනවා රොනිට මොකක් හරි ප්‍රශ්නයක් කියලා ඉක්මනටම එයා ඉන්න තැනට යන්න කියලා ඔව් ඉතින් මෙයාලා වෙන් වෙලා කියලා හිතුවට ඒක සම්පූර්ණයෙන්ම සිද්ධ වෙලා නැහැ තාමත් මේ දෙන්නගේ අතරේ නොපෙනෙන ටිකක් අමුතු විදිහේ සම්බන්ධයක් තියෙනවා. හැබැයි ඉතින් කොහොම වුණත් කේටලන් මුලින්ම එළියට යවලා ඊට පස්සේ රොනි මෙතනින් පැනලා යන්න හදනකොටම අයිලින් නැවිත් මෙයාව කොටු කරගන්නවා. ඊට පස්සේ අයිලින් මෙයාට කියනවා මට ෆයර් ස්ට්‍රෝම් එක දෙන්න කියලා. කොහොම වුණත් මේත් එක්කම බැරි මෙතනට ඇවිත් අයිලින්ගේ සෙබරුන්ට පහර දීලා රොනිව බේරගන්න හැදුවා. අයිලින් එකපාරම එයාගේ අතේ තිබුණු පොඩි පෙට්ටියක් වගේ දෙයක් උඩ දානවා. ඔන්න ඉතින් මේත් එක්ක මේ පෙට්ටියෙන් 아무තු එළියක් විහිදිලා එකපාරම ඒක ඇතුළේ තිබුණු පොඩි ඒ වුණත් තියුණු ලෝහ කැබලි වගේයක් බැරීගේ පැත්තට ඇවිත් එයාගේ ඇඟේ ඇනෙනවා. හැබැයි මේත් එක්ක මෙයාගේ වාහනේ මෙතනට ආපු කේටරන දැකපු අයිලින්ගේ අවධානය වෙනස් වුණු ගමන් රොනි මෙයාට පහර දීලා බැරීවත් අරගෙන එතනින් පැනලා යනවා. ඊට පස්සේ ඉතින් මෙයාලා බැරිව ලැප් එකට අරන් ආපු වෙලාව ඉඳලම එයාගේ ඇඟේ ඇනෙලා තියෙන කටු ගලවන්න පටන් ගන්නවා. කොහොමවත් මේත් එක්ක මෙතනට එන ස්ටයින් කියනවා අපි දෙන්න සම්පූර්ණයෙන් වෙන් වෙලා කියලා හිතුවට තාමත් ඒක එහෙම වෙලා නැහැ කියලා. කොහොමරි ඉතින් බැරි ඇඟේ තියෙන කටු ටික අයින් කරලා ඉවරුනාම ස්ටයින්ගේ රොණීගේ මොළේ පරීක්ෂා කරලා බලලා කේට්ලන් කියන්නේ මේ දෙන්නගේ මොළේ තියෙන තරංග රටාවන් වැඩ කරන්නේ එකම විදිහට. ඒත් එක්ක සාමාන්‍ය මිනිසු දෙන්නෙක් අතරේ කොහෙත්ම වෙන්න පුළුවන් දෙයක් නන් නෙමෙයි කියලා. කොහොමුණත් ඉතින් රොනි තව ටිකක් ප්‍රවේශම් වෙන්න ඕනේ කියලා හිතපු නිසා බැරි මෙයාලව අයිරිස්ගේ කාමරේ දෙන්න කියලා හිතාගෙන ජෝගේ ගෙදරට එක්කගෙන එනවා. කොහොමුණත් ඉතින් මෙයාලවිත් වැඩි වෙලාවක් යන්නත් කලින්ම අයිරිසුත් බඩු මල්ලුකුත් උස්සගෙන හායි කියාගෙන ගේ ඇතුළට කඩන් පනිනවා. හැබැයි ඉතින් අයිරිස්ව දැකපු ගමන් මේ කට්ටියම ටිකක් බය වෙනවා. මොකද ඉතින් මෙයාලා දන්නවා මෙයා රොනිව දැකපු ගමන් ප්‍රශ්න පත්‍රයක්ම දිගාරිනවා කියලා. ඉතින් ඒ වගේම මෙයාලා හරිම අමාරුවෙන් අයිරිස්ගේ ප්‍රශ්නවලට උත්තර දීලා රොනිව කේට්ලන්ගේ ඥාති සහෝදරයෙක් විදියට හඳුන්වලා දෙනවා. මේ අතර අයිලින් ආයෙත් වේල්ස් හම්බ වෙන්න ඕනේ කියපු නිසා වේල්ස් අයිලින් හම්බ වෙන්න යනවා. ඉතින් මේ වෙලාවේ මෙයාව දැකපු ගමන් අයිලින් ආ කොහමද වේල්ස් ඔයාගේ පුංචි බැරියලන්ගේ කටු ගලවලා ඉවරද කියලා අහනවා. ඔව් ඉතින් අයිලින් මේ වෙනකොට ෆ්ලෑෂ් කියන්නේ බැරියලන් කියන එක දැනගෙනයි ඉන්නේ. ඉතින් මෙයා වේල්ස්ට එන්න කියලා තියෙන්නේ ෆයර් ස්ට්‍රෝම් ගැන දැනගන්නම තමයි. හැබැයි ඉතින් වේල්ස් මේ කිසිම දෙයක් ගැන දන්නේ නැහැ කිව්වම අයිලින් කියනවා ඔයා ගැන මට කියන්න ඕනේ නැහැ. ඒ දේ ගැන දන්න කෙනාව මංගාවට ගෙනත් දෙන්න කියලා. මේ අතරේ බැරි ජෝගෙන් අහනවා ඔය ඇත්තටම කොහමද ඒ DNA මගේමයි කියලා හිතලා අනුමාන කරලා ඒවත් එක්කම පරීක්ෂා කරලා බැලුවේ කියලා. ඉතින් මේ වෙලාවේ ජෝ කියනවා මං ඒවා ස්ටාර් ලැබ් එකේ ඉන්න හැමෝගෙම DNA එක පරීක්ෂා කළා කියලා. මේ කිව්වම ඉතින් බැරීට මෙයා මේ සිත්තිය සම්බන්ධයෙන් ડોක්ටර් වේල්ස් සැක කරනවා කියලා දැනුණු ගමන් බැරි කියනවා ඔයා දැන්වත් ඔය අදහස අත්හැරලා දාන්න. මොකද මගේ අම්මා මැරුණු සිත්තියට කොහෙත්ම ડોක්ටර් වේල්ස් සම්බන්ධ වෙන්න විදියක් නැහැ කියලා. මේ වෙලාවේ ලැබ් එකේ කවුරුත් නැති අතර වේල්ස් සම්බන්ධයෙන් මාටින්ට වේල්ස් එයාගේ වයින් එකට සීන නැති වෙන මොන හරි දෙයක් දාලා දීපු නිසා මාටින් එකපාරම ලැබ් එක ඇතුලේ සීන නැති වෙලා වැටෙනවා. ඒත් එක්කම ජෝ කෙදිරිටපු රොනීට පරේකට වගේ එකපාරම කලන්තයක් හැදෙනවා. කොමරිතින් මේත් එකම ලැබ් එකට එන අයිලින් මාටින්ව අරගෙන යනවා. මේ අතරේ අයිරිස්ගේ සහායකයා ඇවිත් කේට්ලනුයි රොනි හමුදාවෙන් පහර දෙන වෙලාවේ එක රිටුව පින්තූරයක් පෙන්නලා කියනවා මෙයාගේ නම කේට්ලන් ස්නෝ. ඒ වගේ මෙයා වැඩ කරන්නේ ස්ටාර් ලැබ් එකේ. මං හිතන්නේ ඔයාගේ යාළුව සම්බන්ධ දේවල් වලදී ඔයාටත් මෙයාව හම්බ වෙලා ඇති කියලා. ඉතින් අයිරිස් කියනවා ඔව් මං එයාව දන්නවා. ඒ වගේ මේ සිද්ධියෙන් පස්සෙත් මට එයාව හම්බ වුණා. ඒත් මෙයාය ගැන කිසිම දෙයක් මට කිව්වේ නැහැ කියලා. ඒත් එක්කම අයිරිස් එයාගේ බ්ලොග් එකට ගිහින් එයා ගිනි ගන්න මනුස්සයා ගැන ලියපු පෝස්ට් එකේ තියෙන පින්තූරේ බලනවා. ඉතින් මේක බලපු ගමන් මෙයාට තේරෙනවා මෙතන ඉන්නේත් රොනීමයි කියලා. ඊට පස්සේ ආයෙත් ලැබ් එකේ යන යාගේ සගයන්ට වේස් නම් කියන්නේ ස්ටයින් මාත් එක්ක කතා කර කර ඉන්න වෙලාවේ එකපාරම අයිලින් ලැබ් එකට පැනලා එයාව අරගෙන ගියා කියලා.
කොමුණතිදී මේත් එකම රුණී අහනවා අපි අයිලින් ස්ටයින්ව අරගෙන ගිය තැන කොහොමද හොයාගන්නේ කියලා. හැබැයි ඉතින් මේ කියව ගමන් හැමෝම බලන්නේ රුණී කිදියා. මොකද ඉතින් මාටින් එක සම්බන්ධයක් තියෙන එකම කෙනා මෙයා විතරයි. ඊට පස්සේ මෙයාගේ මොළයේ මොකක් හරි වෙනස් වෙදී එක සිග්නල් එකක් ලැබෙනවද කියලා පරීක්ෂා කරත් මුලින්ම මොකුත් දැනෙන්නේ නැති වුණත් එකපාරම රුණීට ලොකු හීතලක් දැනෙන්න පටන් ගන්නවා. ඔව් ඉතින් මේ වෙලාවේ අයිලින් ස්ටයින්ව අරගෙන ගිහින් ඉරගල්ලා තියෙන කාමරේ උෂ්ණත්වය සෑහෙන්න අඩු කරලයි තියෙන්නේ. ඒ වගේම මෙයා මේ වෙලාවේ එයාගේ සෙබළුන්ට සුපිරිය කියාවන් ලබා දෙන්න ස්ටයින්ගෙන් එයාගේ ෆාස්ට්‍රූම් ව්‍යාපෘතිය ඉල්ල ගන්න හදනවා. හැබැයි ස්ටයින් නම් කියන්නේ මාව මරලා දැම්මත් කවදාවත් මං හොයාගත්ත දෙයක් ඔය වගේ දේවල් වලට පාවිච්චි කරන්න ඉඩ තියන්නේ නැහැ කියලා. ඔන්න ඉතින් මේත් එක මයිලින්ට පොඩ්ඩක් තරහා ගෙයින් මම මේක අන්තිම වතාවට කරේ ගෝරිල් එක්ටයි කියලා ස්ටයින්ට විදුලි සැර වද්දවන්න පටන් ගන්නවා. ඒ වගේ මෙලා ලැබ් එක ඇතුළේ ඉන්න රුණීටත් ඒක ඒ විදිහටම සිද්ධ වෙනවා. ඒත් එක්කම රුණී එයාගේ කෙට්ටුව තිබුණු විදුලි කෝප්පය බිඳලා දානවත් එක්කම අයිලින් අපි ආයෙත් පස්සේ එන්නම් කියලා ස්ටයින්ගේ කාමරෙන් එළියට යනවා. ඉතින් මේ වෙලාවේ රොණියාගේ අතේ තිබුණු වීදුරු කටුවකින් එයාගේ අත කපා ගන්න පටන් ගන්නවා. අත කපා ගන්නවා කියන්නේ එයාගේ අතේ අකුරු වගේක් අඳින්න පටන් ගන්නවා. ඒ වගේම එයාගේ අතේ අඳින්න අකුරු ඒ විදිහටම ස්ටයින්ගේ අතේත් ඇඳෙන්න පටන් ගන්නවා. ඉතින් රොණී මේ ස්ටයින්ගෙන් අහන්න හදන්නේ ඔයා කොහෙද ඉන්නේ කියලා. ඒත් එක්කම ස්ටයින්ට තේරෙනවා මේ වෙන කවුරුත් නෙමෙයි රොණීමයි කියලා. ඊට පස්සේ ස්ටයින් එයාගේ අත් දෙකට දාලා තිබුණු මාංචුවකින් ඒ කිට්ටුව තිබුණු පොඩි මේසෙකට තට්ටුවක් දානවා. ඒතිදී රුණී කියනවා මට තාමත් කිසිම දෙයක් දැනෙන්නේ නම් නැහැ නිකන් ලෝහ දෙකක් එකට ගැටෙන සද්දයක් නම් ඇහෙනවා කියලා. ඉතින් මේ කියනකොටම වේස්ට තේරෙනවා මේ මෝස් කෝඩ් එකක් කියලා. ඒත් එක්ක මෙයාලා මේ කෝඩ් වලින් කියවන දේ පරීක්ෂා කරලා බැලුවාම මෙයාලට තේරෙනවා ඒකෙන් කියවෙන්නේ 27 කියලා පරණ අතෑරලා දාපු හමුදා කඳවුරක් ගැන කියලා. මේක දැනගත්ත ගම රොනී බැරිත් එක්ක මේ කඳවුරට යන්න හැදුවත් කේට්ලන් කියනවා ඔයා එතනට යන්න එපා. මේ තියෙන තත්ත්වෙත් එක්ක ඔය දෙන්නා ඒත් එකතු වුණොත් සමහර විට අපිට ඔයාලවයි වෙන් කරවන්න බැරි වෙයි කියලා. ඒත් රොනී අහනවා මං මෙතන පරිස්සමට හිටියත් හදිස්සියවත් එයාලා ස්ට්‍රයින්ව මරලා දැම්මොත් මට මොනවා වෙයිද කියලා. ඒත් එක්ක බැරි රොනීවත් උස්සගෙන එයාට පුළුවන් තරම් මේකෙන් 27 කියන හමුදා බේස් එකේ කිට්ටුවට යනවා. ඒ වගේ මේ කිට්ටුවට ගිය ගමන් රුණී කියනවා මට දැන් ස්ටයින් මේ කිට්ටුව ඉන්නවා කියන එක දැනෙනවා කියලා. මේ අතර ස්ටයින් ගාවට එන අයිලින් එයාගේ පැත්තට තුවක්කුව දික් කරලා මට ඔයාගේ ෆාස්ට්‍රෝම් ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න ඔයා ඕන වෙන්නේ නැහැ. මං ඒකට වෙන ක්‍රමයක් හොයාගත්තා කියලා කියනවා. ඉතින් මේත් එක්කම රුණී කියනවා කවුරු හරි මගේ ඔළුවට තුවක්කුව තියාගෙන ඉන්නා වගේ හැඟීමක් මට දැනෙනවා කියලා. අනිවාර්යයෙන්ම මේ වෙලාවේදී ස්ටයින්ට සිද්ධ වෙනවා ඇති කියලා. ඔන්නදී මේත් එක මේ හමුදා බේස් එක ඇතුළට දුවන බැරි අයිලින් ස්ටයින්ට වෙඩි තියනවත් එක්කම ස්ටයින් ඒ කැම්ප් එකෙන් එළියට අරගෙන එනවා. කොහොමනත් මේ තුන්දෙනා මෙතනින් පැනලා යන්න කලින් එයාලා ගාවට එන වාහනයක ඉන්න සෙබලෙක් මෙයාලගේ පැත්තට RPG එකක් එවනවා. හැබැයි ඉතින් බැරි මේක අල්ලලා ආයෙත් ඒ වාහනේ දිහාවටම යවන්න හැදුවත් මෙයා ඒක අල්ලපු ගමන් එකපාරම ඒක පුපුරලා යනවා. ඒ වගේ මේක සාමාන්‍ය RPG එකකුත් නෙමෙයි. බැරි වෙනුවෙන්ම හදපු කිමිකල් එකකුත් අඩංගු වුණු RPG එකක්. ඒත් එක්ක මේක ඇඳුමට සෑහෙන හානි වේගන එනවා කියලා දැනගත්ත ගමන් වේල්ස් කියනවා ඔයාවම බලන් ඉන්න නම් එපා. ඔයාට පුළුවන් තරම් මේකෙන් රවුමට දුවන්න පටන් ගන්න කියලා. මේ අතරේ හමුදාවෙන් බේරිලා ඒ කිට්ටු හැංගිලා ඉන්න රොනී ඩයිස්ටයින්ටයි තේරෙනවා මෙතනින් බේරිලා පණ පිටින් පැනලා යන්න නම් අනිවාර්යෙන්ම මේ දෙන්නට ආයෙත් එකතු වෙන්න සිද්ධ වෙනවා කියලා. මේත් එක්කම සිස්කෝ යාට දීපු ක්වොන්ටම් ස්ලයිස් එකත් හයි කරගෙන ආයෙත් මේ දෙන්නා කිට්ටු වෙනවත් එක්කම මෙයාලා වෙක්කෙනෙක් බවට පත් වෙනවා. හැබැයි මේ වෙලාවේ මේ දෙන්නගෙන් කවුරුත් කාවවත් යටපත් කරන්න හදන්නේ නැතුව දෙන්නම එකම ඇඟ ඇතුලේ සහයෝගයෙන් වැඩ කරපු නිසා මෙයාලට ලේසියෙන්ම අයිලින්ග් සගයන්ට පහර දීලා අයිලින්ග් ගාවට යන්න පුළුවන් වෙනවා. හැබැයි ඉතින් මේ අයිලින් ගාවට ගිය ගමන් අයිලින් ආයෙත් එයා හංගන් හිටපු බැරිට පාවිච්චි කරා වගේ මැජික් පෙට්ටියක් උඩ දානවා. ඒත් එක්කම රුණීගේ බලයත් එකපාරම නැතිලා ගිය ගමන් එයාට වෙඩි තියන්න යන අයිලින් ගාවට එන බැරි එයාගේ තුවක්කුව අරගෙන එයාට පැත්තකට වීසි වෙන්න පහර දෙනවා. හැබැයි ඉතින් අර කිමිකල් එකෙන් මෙයා බේරුණත් මෙයාගේ සූට් එක නම් ඥාව වෙලා ගිහිල්ලා. කොහමරි ඊට පස්සේ ආයෙත් මේ තුන්දෙනා ලැබ් එකට එනවා. ඒ වගේ මේ වෙලාවේ ආයෙත් මේ දෙන්නා වෙන් කරවන්න බෑ කියලා වේල්ස් කිව්වත් ස්ටයින් කියනවා අපි තනියම ඒක එකපාරක් උත්සාහ කරලා බලන්නම් කියලා. කොහොමනත් ඉතින් මෙයාලා හිතුවේ නැති විදියට මේ දෙන්නගේ පළවෙනි උත්සාහයේදීම මෙයාලට එකතු වුණා වගේම ක්වොන්ටම් ස්ලයිස් එකේ උදව්වෙන් ආයෙත් සාමාන්‍ය විදියට වෙන් වෙන්නත් පුළුවන් වෙනවා. ඒ වගේ මේ දෙන්න තීරණය කරනවා හැමෝගෙම හොඳට සහ මේ දෙන්නගේ ආරක්ෂාවට ටික කාලයකට මේ නගරෙන් පිට ඉන්න ස්ටයින්ගේ යාළුවෙක් ගාවට ගිහින් එයාලගේ හැකියාවන් තවත් ගොඩක් හොඳට පාවිච්චි කරන විදිය ගැන ඉගෙන ගන්න. ඒත් එක්කම ආයෙත් එයාගේ කොෆි ෂොප් එකට එන කේට්ලන්ගෙන් අයිරිස් අහනවා ඔයාගේ ඥාති සහෝදරයා කෝ කියලා. හැබැයි ඉතින් මේලාවේ කේට්ලන් සෑහෙන අමාරුවෙන් මේකට බොරුවක් කියලා බේරෙන්න හැදුවත් අයිරිස් මෙයාලා අතර වෙන සම්බන්ධයක් තියෙනවා කියලා දැනගෙන එයාගේ සහායකයාට ගිහින් කියනවා බර්නින් මෑන් කියන මිනිස්සේ වැඩ කරන්නේ ස්ටාර් ලැබ් එක ඇතුළෙමයි කියලා.
ඒවගේම එපිසෝඩ් එක අවසානයේදී එයාගේ කැම්ප් එක ඇතුළේ ඉන්න අයිලින් එකපාරම රිවර්ස් ෆ්ලෑෂ් ඇවිත් අර ග්‍රූට් කියන ගොරිල්ලා ඉන්න පයිප්ලයින් එක ඇතුළට අරගෙන යනවා. ඒ වගේම මෙයා මේලා එයාගේ විස්මූණ අයින් කරලා අයිලින්ට එයාගේ මූණත් පෙන්නනවා. පෙන්නලා කියනවා මං හැම වෙලාවෙම මගේ කිට්ටුව ඉන්න අයව ආරක්ෂා කරනවා. ඒ වගේම මෙතන තව ඔයා දන්න කෙනෙකුත් ඉන්නවා කියලා කියනකොටම අර තඩි ගොරිල්ලා ඇවිත් අයිලින්වත් ඇදගෙන යනවා. ඔන්නදී මේත් එක්ක මෙතනින් එපිසෝඩ් 14 එකත් ඉවර වෙනවා. එහෙනම් අපි ආයෙත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.